අයිබෝන් ජොබ් එක්ස්පෝ YouTube channel එකට අද දවසේ සාදරයෙන් ඔයගොල්ලන්ව පිළිගන්නවා. ඉතින් අද දවසෙත් ඔයගොල්ලන්ට වේකන්සි ගැන තමයි කතා කරන්න යන්නේ. ඔයගොල්ලෝ දන්නවා ජොබ් එක්ස්පෝ හරහා නිරන්තරයෙන්ම අපි වේකන්සි ගැන කතා කරන්නේ විශේෂයෙන්ම මැද පෙරදිග රටවල් සම්බන්ධයෙන්. එතනිනුත් මේ UAE වල එහෙම නැත්නම් එක්සත් අරාබි එමිරාජ්‍ය සම්බන්ධයෙන් තමයි නිරන්තරයෙන්ම කතා කරන්නේ. මොකද ලංකාවේ ගොඩ දෙනෙක්ගේ පළමු තේරීම වෙන්නේ නැත්නම් ඕන කෙනෙක්ගෙන් අහුවොත් කොහෙද යන්න කැමති ගල්ෆ් රට කියලා ගොඩක් අය 80% විතර කියන්නේ ඩුබායි කියලා. ඉතින් ඩුබායි කියලා අපි සාමාන්ය ව්‍යාහාරයේ ගත්තට නැත්නම් මේක UAE එක්සත් අරාබි එමිරාජ්‍ය වලට මම ගැන කලින් කතා කරලා තිනවා. ඉතින් මෙතන තියෙන මේ එමිරේට්ස් හතක එකතුවකින් තමයි හැදිලා තියෙන්නේ. ඒකේ එක් එමිරේට් එකක් තමයි ඩුබායි කියලා කියන්නේ. ඉතින් කොහොම හරි මේ රටවල් වලට තියෙන වේකන්සි ගැන තමයි මම නිරන්තරයෙන්ම කතා කරන්නේ. ඉතින් අද දවසෙත් ඔයගලන්ට ඒ විදිහට අරගෙන අවිල්ලා තියෙනවා තවත් වේකන්සි කීපයක්. මෙතනදී වේකන්සි 30ක් වගේ බලා ගන්න පුළුවන්. විවිධ විවිධ මට්ටම් වල විවිධ විවිධ කැටගරි වල ජොබ් වේකන්සි ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේ හැම දෙයක්ම ඔයගලන්ට ලබා ගන්න තියෙන්නේ ඩුබායි වල තියෙන විශාල මෝල් එකක. ඉතින් කියන්නේ මෝල් එකක් කියලා කිව්වොත් ඔයගොල්ලෝ දන්නවා අර සුපර් මාකට් වලට වඩා ටිකක් ලොකු දෙයක්. ඉතින් මෙන්න මේ මෝල් එකක තියෙන රැකී අවස්ථා කීපයක් තමයි ඔයගලන්ට කතා කරන්න යන්නේ. ඉතින් මේ මෝල් එකේ නම වෙන්නේ ග්‍රෑන්ඩ් මෝල්. ඉතින් ඔයගොල්ලෝ thumbnail එකේ දකින්න ඇති මෙන්න මේ ග්‍රෑන්ඩ් මෝල් එකට අපි බලමු මොන වගේ වේකන්සිද තියෙන්නේ සහ ඒ සඳහා ඔයගොල්ලන්ට මොන වගේ සුදුසුකම් අවශ්‍ය වෙන්නේ සහ කොහොමද ඇප්ලයි කරන්න කියලා. ඉතින් එහෙනම් වැඩි කතා විස්තර නැතුව අපි මේකේ යමු මගේ වෙබ්සයිට් එකට www.slt.uk.com කියන වෙබ් අඩවියට. ඊට කලින් ඔයගොල්ලන්ට මතක් කරන්නම් මගේ වෙබ් අඩවිය තුල ඔයගොල්ලන්ට CV එකක් හදාගන්න වෙනම සෙක්ෂන් එකක් දීලා තියෙනවා. ඔයාලා වෙබ්සයිට් එකට කම්පියුටර් එකකින් පිවිසෙන කෙනෙක් නම් දකුණු පැත්තේ කෙළවරේ තියෙන ටැබ් එක බලුවොත් එම create my cv කියලා තියෙනවා. එතනදී ඔයගොල්ලන්ට UAE style එකට cv එකක් හදාගන්න මෙන්නත් UK, Canada මේ ඕන format එකක් තියෙනවා. ඒ වගේම තව ඔයගොල්ලෝ phone එකකින් පිවිසෙන කෙනෙක් නම් වම් පැත්තේ උඩ තියෙන ඉරි තුන click කරලා එතන තියෙන පළහැම create cv කියන එක තෝරගන්න ඕනේ. ඉතින් ඔය විදිහට ඔයගොල්ලන්ට ඒ පණ විදිහට මතක් කරන ගමන් යමු එහෙනම් website එකට. ඉතින් ඔයාලට මම වෙනද වගේම open කරගෙන තියෙනවා. දැන් ඔන්න මම website එකේ vacancies page එක මෙතනදී බලා ගන්න පුළුවන් කලින් දාපු vacancies ඇතුළත්ව අද අන්තිමටම දාලා තිනවා grand mall UAE job vacancies කියලා. ඉතින් click කරන්න මෙන්න මේ article එක. ඒක click කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ විදිහට ඒක සියලුම තොරතුරු ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් මෙතනදී මේ ආයතනය ගැන all about grand mall dubai කියන ආයතනය ගැන මම මෙතන සඳහන් කරලා තිනවා. ඉතින් ඕගොල්ලන්ට මේක විශේෂයෙන් මම ගොඩක් වෙලාට මේ දාන්නේ මේ ආයතනය ගැන ඉන්ටර්වියු එකකට ගියාට පස්සේ සමහර විට ඒ ආයතනය ඉන්ටර්වියු කරන කෙනා ඔයගෙන් අහන්න පුළුවන් ඇයි අපේ ආයතනය තොරගත්තේ මොනවද අපේ ආයතනය ගැන දන්න කියන දේ වගේ ඔයගෙන් අහුවොත් එහෙම ඔයාට යම්කිසි අවබෝධයක් තියෙන්න ඕනේ ආයතනය මොන වගේද යාළගේ බ්‍රාන්චස් තියෙනවද ඒවා කොහෙද තියෙන්නේ ඒ වගේ දේවල් ටිකක් දැනන් ඉන්න ඕනේ. ඉතින් ඒක නිසා තමයි මේ වගේ දේවල් ටිකක් ඔයගලන්ට දාන්නේ. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ඒක උඩසත් තේරුම් අරගන්න කියවලා බලන්න. ඉතින් මෙතනදී දාලා තියෙනවා තව ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ ඔයගලන්ට CV එකක් හදා ගන්න ඕන නම් UAE style එකට මම ඒකට අදාළ link එක මෙතන දාලා තිනවා ඔයගලන්ට ගිහිල්ලා හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මම අර කලින් කිව්ව ක්‍රමයට ගිහිල්ලා ගන්න පුළුවන්. ඊළඟට පල්ලෙහා තියෙන ඔයගලන්ට පේනවා job list for grand mall කියලා එකේ ඉඳලා 30 දක්වා vacancy list එකක්. ඉතින් මෙතනදී බැලුවොත් එහෙම security job එක තියෙනවා, assistant manager, section in charge, female cashier, hypermarket manager, customer service executive, fish cutter, butcher, ඒ වගේම තමයි purchaser, hr executive, driver, electrician, ඒ වගේම තමයි baker, tailor, section supervisor, artist, digital marketing executive. ගොඩක් ලොකු මාකට් එකක් තියෙන ජොබ් එකක් තමයි මේ digital marketing කියලා කියන්නේ. ඉතින් ඒකට experience එහෙම තියෙනවා නම් සහභාගී වෙන්න පුළුවන්. AC technician, chiller technician, kitchen helper, cleaner, pizza maker, restaurant in charge, sweet maker, Chinese cook, Filipino cook, ඒ වගේම waiter, parotta maker, ඔය වගේ මේකේ ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් මේවට ඔයගලන්ට උත්සාහ කරලා බලන්න පුළුවන් මේ 30න් ඔයගලන්ට ගැලපෙන දේ ඔයගොල්ලෝ තෝරගන්න. ඊළඟට පල්ලහැට આવොත් එහෙම ඔයගලන්ට මේ පිළිබඳව තව තොරතුරු ටිකක් දාලා තිනවා. mall name එක මම කලින් කිව්වා වගේම grand shopping mall. ඒ වගේම nationality එක මෙතනදී බලන්නේ any nationality can apply. ඒ කියන්නේ ඕනම රටක ඉන්න ඕනම ජාතියක කෙනෙකුට මේක apply කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් මෙතනදී මේගොල්ලෝ කොහෙවත් සඳහන් කරලා නැහැ inside UAE කියලා. ඒක නිසා ලංකාවේ ඉඳලා වුණත් ඔයගලන්ට apply කරලා බලන්න පුළුවන්. නමුත් priority එක UAE වල මේ වෙනකොට ඉන්න අයට හම්බ වෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. education පැත්තෙන් ගත්තොත් equivalent වෙන diploma එකක් හෝ එහෙම නැත්නම් degree එකක් හෝ ඒ වගේ දෙයක් තියෙන්න ඕනේ. ඒ වගේම experience එක මෙතන mandatory. ඒ වගේම freshers ලටත් අවස්ථාව තියෙනවා. ඒ කියන්නේ experience තියෙන අයටත් අවස්ථාව තියෙන job තියෙනවා. freshers ලට අලුතෙන්ම රැකියාවක් හොයන්න UAE වලට ආපු කෙනෙකුටත් අවස්ථාව තියෙනවා. ඒ වගේම තමයි salary එක බැලුවොත් එහෙම depend වෙනවා. ඒක එක එක තනතුර නම් මොකද මෙතන දැන් තියෙනවා 30. මේ 30 එක එක වැටුප් මට්ටම් තමයි තියෙන්නේ. ඉතින් ඒ අනුව එක වෙනස් වෙනවා.
ඒවගේම employee benefit බැලුවොත් එම සාමාන්‍යයෙන් ඔයගලන්ට ගොඩාක් ලොකු benefit ප්‍රමාණයක් මේකෙත් ලබා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ බැලුවොත් සාමාන්‍යයෙන් UAE label එකේ හැම වෙන ඔක්කොම benefit වගේ ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් එතකොට ඔයගොල්ලෝ බැලුවොත් මේකට කොහොමද apply කරන්න කියලා මෙතනදී ඔයගලන්ට තියෙනවා how to apply for grand shopping mall job කියලා මම පොඩි විස්තරයක් දාලා මෙතන ක්‍රම දෙකක් ඔයගලන්ට තියෙනවා. එකක් තමයි ඔයගලන්ට පුළුවන් මෙයාලගේ official website එකට ගිහිල්ලා CV එකක් submit කරන්න. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් ඔයාලගේ email එක භාවිතා කරලා මෙන්න මෙතන තියෙන මෙන්න මේ email එකට ඔයාලගේ submit කරන්න තියෙන CV එකක්. ඉතින් මෙතන තව email එකක් තියෙනවා. මේ දෙකටම ඔයගලන්ට භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඔයාලා official website එකට යනවා නම් ඒකිනුත් ඔයගලන්ට submit කරන්න පුළුවන් ඔයාලගේ application එක fill කරලා. ඉතින් මේ තියෙන ඔයාලගේ official website එක මේකේ ඔයගොල්ලෝ බලන්න පුළුවන් ඒ කරුණු කාරණා ඔක්කොම දාලා තියෙනවා. දැන් මෙතන apply කරන්න ඒගොල්ලෝ මේ පොඩි form එකක් දීලා තියෙනවා. මේ හරහා කරන්න පුළුවන් ඔයාලගේ CV එක වෙනත් resume එකක් upload කරන්න පුළුවන්. ඔය විදිහටත් කරන්න පුළුවන්. ඉතින් මේ ක්‍රම කීපෙම ඔයගලන්ට භාවිතා කරලා බලන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔන්න ඕක තමයි අද අපිට කතා කරන්න තියෙන vacancy ටික UAE පැත්තෙන්. ඉතින් එහෙනම් තවත් දවසක මේ වගේ අලුත් vacancy එකක් හමු වෙනකන් අදට වීඩියෝ එක අවසන් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. Job Expo channel එකට subscribe කරලා නැති නම් subscribe කරන්න කියලා ආදරෙන් ආරාධනා කරන ගමන්ම ඔයගලන්ට මතක් කරනවා වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්න කියලා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.